ඉතින් කොහොමද ඔයාලට? මං අද මගේ හතරවෙනි පැරසේල් එක. ගොඩාක් ස්තුතියි මගෙන් පැළගත්තු අයට. ඔයාලගේ හැමදේම හරියන්න ඕනේ. ඉතින් මම අද වෙනස්ම විදිය පැළ පහක් දෙන්න හදන්නේ ඔයාලට. ඇන්තූරියම් පැළ හතරකුයි මෙන්න මේ ලස්සන ඕකිඩ් පැළයයි. ඉතින් හරිම අඩුවට මං ඔයාලට දෙන්න හදන්නේ. මොකද මට ආසයි ඔයගොල්ලන් මගෙන් පැළ ගනිද්දි. ඒ සතුටක් තියෙනවා. ඒ හින්දා මට හිතුණා අඩුවට අදත් දෙන්න ඕන කියලා. මෙන්න මේ ලස්සන ඕකිඩ් මල් පොකුරක් පේනවනේ. බිං ඕකිඩ් මල් පොකුරක්. ඒ පොකුර තියෙන ඔන්න ඔය වගේ ලොකු ගහක් තියෙන්නේ. ඔන්න ඔය වගේ ලොකු ගහක් තියෙන්නේ. ඒ ගහයි මෙන්න මේ ඔන්න ඔය ලස්සනට ඔන්න ඔය මල් ගොඩක් එක්ක මෙන්න මේ මල් තියෙන මෙන්න මෙයයි. ඔන්න ඔයාලට පේනවනේ මේක ලේඩි ජෙන් එකක්. ඔන්න මල් ගොඩක් තියෙනවා ඒකේ. ඒක ඔන්න හොඳටම කට් කරගන්න පුළුවන් මුල් වෙන එක. ඔන්න එයයි. මෙන්න මෙයා අනිත් එක්කෙනා. ඔන්න බලන්න. එයාගේ මේ පළවෙනි මල. ඔන්න ඊට වඩා ලොකුයි දෙවෙනි මල. ඔන්න බලන්න හොඳ ලස්සන ගහක් එයත්. ඔන්න බලන්න දෙවෙනි ගහ. මෙන්න තුන්වෙනි එක්කෙනා. මෙහෙම ඉන්නවා ඔයාලට ඔන්න බලන්න. එයාගේ ලස්සන බලන්න. එයාගේ ලස්සන තැඹිලි පාට. හරිම ලස්සන තැඹිලි පාටක් එයාට තියෙන්නේ. ඔන්න එයාට මොකද්ද කියන බටර් ඔරෙන්ජ් කොහෙද? හරියටම නම මං දන්නේ නෑ. ඒකේ බටර් ඔරෙන්ජ් කොහෙද තමයි තියෙන්නේ. පරණ අය ගාව නම් ගොඩාක් තියෙනවා. මේ ගොඩක් හොඳට පැළ බෝ කරගන්න පුළුවන්. එයායි මෙයාත් ඉන්නවා ඒකට. බලන්න. එයාගේ ලස්සන බලන්නකෝ. හොඳට පේනවද මන්ද ඔයාලට? ඔන්න බලන්න එයාගේ ලස්සන. ඔන්න බලන්න ලිවියන් එකේ වගේ ලස්සන ඉරි ටිකක් තියෙනවා ඊළඟ පොට්ටුව. ඔන්න බලන්න එයාගේ තුන්වෙනි මලද කොහෙද මේ තියෙන පළවෙනි මල. මේ පළවෙනි මලට වඩා මේ දෙවෙනි මල ලොකුයි. මේ ඊළඟ මල ඊටත් ලොකුයි මේ. මේ ඔන්න පොට්ටුව බලන්න. බලන්න එයාගේ ලොකු කොළ තියෙන්නේ මේ. එයාත් හොඳට කට් කරගන්න පුළුවන් ඔය. මෙයත් එහෙමයි. මේ එකම වර්ණය වුණාට මේ ජාති දෙකක්. එතකොට මේ ඇන්තූරියම් ලොකු මේ මල් එක ගස් හතරයි. අර මං මුලින් පෙන්නන ලස්සන මල් පොකුරක් තියෙන ලස්සන ඕකිඩ් එකයි. ගස් පහම ඔයගොල්ලන්ට එක පැකේජ් එකකට මගෙන් ගන්න පුළුවන්. ඔයාලට වටිනවා කියලා හිතෙනවා නම් WhatsApp message එකක් තියන්න. මේ ඇන්තූරියම් ගස් හතරයි. ඔයාලට හොඳටම පේනවා ඇති, හොඳට බලන්න. හොඳට කට් කරගන්න පුළුවන් ඇන්තූරියම් ගස් හතරක් තියෙන්නේ. ඇන්තූරියම් ගස් හතරයි ඕකිඩ් ගහයි පහම රුපියල් 2500කට තමයි මම දෙන්නේ. ඉතින් ඔයාලට වටිනවා කියලා හිතෙනවා නම්, ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම්, මට උදව්වකටත් එක්ක ඔයාලා මගෙන් ගන්න. මට WhatsApp message එකක් තියන්න. මට කුරියර් කරලා ඔයාලට ඊට පස්සෙන්දටම දාන්නම් කුරියර් එකට. ඉතින් මගේ වීඩියෝස් බලන ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙනම යන්. 074 10 18 783ට WhatsApp message එකක් තියන්න. හැමෝටම බුදු සරණයි.